කොතනද ඉන්නේ? කවුද? ඔයා කොතනද ඉන්නේ? ආ, කස්ටමර්ගේ නම? වරුණි. වරුණි. ඔයාගේ දෙවෙනි අර ඈ? දෙවෙනි ඕඩර් එක ඔයාගේ. ඒ කිව්වේ? ඒ කිව්වේ මගේ ෆස්ට් ඕඩර් කම්ප්ලීට් වුණාට පස්සේ තමයි ඔයාගේ දෙවෙනි ඕඩර් එක පටන් ගන්නේ. ආ, ෆස්ට් එක කොහෙටද දෙන්න තියෙන්නේ? තාම ගත්තේ නෑ, ඒක අරගෙන තමයි බලන්න ඕනේ. ඉතින් දැන් ඔයා මගේ එක නෑ, සාමාන්‍යයෙන් ඇවිල්ලා ඕඩර්ස් තුනක් අපිට ගන්න පුළුවන්. ඒ තුනෙන් තමයි ඔයාට එකක්, ඔයාගේ එකක්. හා හරි, මගේ එක ගත්තද කියලා අහන්නේ. ඔව්, ඔයාගේ එක ගත්තා මම. තව අනිත් ඕඩර්ස් එක ගන්න. ඉතින් ඒක නිවෙනවනේ අනේ, ඔය අනිත් ඕඩර්ස් ගන්න ගියාම. මිස්, මේක එහෙනම් මිස් ඔයා දාන්න තියෙන්නේ මේ සිංගල් ඕඩර් එක. මේක අපේ ප්‍රශ්න නෙමෙයි, කම්පැනි එක කතා කරගන්න. අපිට දෙන ඕඩර්ස් තමයි අපිට ගන්න. ඉතින් මං ඔයාට ඕඩර් එක දැම්මම ඔයා ගෙනල්ලා දෙන්න නෑ මිස්, ඔයා ඔයා අනිත් අයගේවත් එක්ක බෙදනකම් මට ඉන්න බෑනේ නේ. නෑ නෑ, මම පස්සේ කාලා වැඩක් කලින් ඇවිල්ලා Uber එක ඕඩර් එක දාලා නැද්ද කියලා අහන්නේ මම. Uber දාලා තියෙනවා. හැබැයි ඔය වගේ නම් කවුළුත් කරලා නෑ. මම ඔයාට කෝල් කරලා නෑනේ. ආ, මං දන්නේ නැහැ මේ ඔයා මට ඕඩර් එක ගෙනල්ලා දෙන්න නිවෙන්න කලින් කන්න එපා මිනිස්සුනේ. නිවෙන්න කලින් දෙන්න පුළුවන්.